හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා සුතියා YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ අපි හැමෝම පාවිච්චි කරන software එකක් තමයි මේ Adobe Photoshop කියන්නේ. ඉතින් මේ Photoshop කියන software එකේ මොකක් හරි project එකක් කරලා ඒක save කරාට පස්සේ ඒක save වෙන්නේ PSD file එකක් විදිහට මෙන්න මේ වගේ. ඉතින් මේ PSD file වලට පේන ඇති PS කියලා තමයි මේකේ icon එකේ පෙන්වන්නේ. ඉතින් මේකේ අපිට පුළුවන් නම් මේ PSD ෆයිල් එකේ ප්‍රොජෙක්ට් එක පොඩියට හරි මේකේ බලා ගන්න අපිට ඒක ගොඩක් ලොකු උදව්වක් වෙනවා. ඉතින් මම අද මේ පොඩියට හරි ප්‍රොජෙක්ට් එක පෙන්වන විදිහට PSD ෆයිල් එක හදාගන්නේ කොහොමද කියලා තමයි අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ. ඉතින් මම මේකට software එකක් පාවිච්චි කරනවා. මෙන්න මේ software එක. ඉතින් මම මේකේ link එක පළල description එකේ දාලා තියන්නම්. ඉතින් ඒක double click කරලා නිකන් සාමාන්‍ය පොඩි software එකක් විදිහට ඔයගොල්ලන්ට install කරගන්න තියෙන්නේ. ඉන්ස්ටෝල් වෙලා ඉවරනාට පස්සේ මෙන්න මේ විදිහට next එක ඔබලා finish කරන්න තියෙන්නේ. ඉතින් finish කරාට පස්සේ ඔයගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන් අර PSD file දැන් ඔයාලට පේන ඇති ඇතුලේ තියෙන project එක අපිට පෙන්නනවා. මේ විදිහේ project එකක් තමයි තියෙන්නේ කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට තවත් මේක විශ්වාස කරන්න බෑ වගේ නම් මම මේක open කරලා පෙන්නන්නම් Photoshop එක. මේ තියෙන Photoshop CC 2014. ඉතින් මම දැන් මේකට අර PSD ෆයිල් එක ඇදලා දාලා පෙන්නන්න මොන වගේ ප්‍රොජෙක්ට් එකක්ද මේකේ තියෙන්නේ කියලා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න පේනවා ඇති ප්‍රොජෙක්ට් එක ලේයර්ස් ටිකක් මේ විදිහට තියෙනවා. ඉතින් මේ ප්‍රොජෙක්ට් එකම තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට සාමාන්‍ය PSD එකක් පෙන්වන්නේ PS කියලා මෙන්න මේ වගේ අයිකන් එකක් එක්ක ඊට වඩා මේ විදිහට තියාගත්තොත් ඔයාගේ වැඩ ලේසියි කියලා මම හිතනවා. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. ලයික් කරන්න, ෂෙයා කරන්න. ඉතින් අමතක නොකර subscribe කරන්න. ඉතින් එහෙනම් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි.